රුපියල් 100 ඉඳන් ස්ට්‍රීට් ෆුඩ් try කරන්න මහරගම අලුතින්ම ඕපන් කරපු ෆුඩ් කෝට් එකට යමුද? බජට් එකට කන්න බොන්න හොයන ඔයාට තමයි මේ වීඩියෝ එක. මෙතනට ඔයාලා බයික් එක්ක ආවත් වාහනයක ආවත් පාක් කරන්න පොඩි පාකින් ස්පේස් එකක් තියෙනවා. මේ තමයි 96 ෆුඩ් කෝට් එකේ තියෙන රොයල් ෆුඩ් ස්ටේෂන්. මෙයාලගේ මැරින් ඩ්‍රයිව් අවුට්ලට් එකේ තියෙන හැම කෑමක්ම මෙතනත් තියෙනවා. රොයල් ෆුඩ් ස්ටේෂන් කිව්වම දන්නවනේ ඉතින්. අඩු ගානට බඩ පිරෙන කෑම ගොඩක් ගන්න පුළුවන් ප්ලේස් එකක් කියලා. මේ හැදෙන්නේ අපි ඕඩර් කරපු කොච්චි චිකන් පණිනි එක. ඕඩර් එක දානකොටම මෙතන කෑම හදන විදිය අපිට බලා ගන්න පුළුවන්. මෙයාලා හරි පිරිසිදුවට පිළිවෙලට මේ වැඩේ කරගෙන යනවා. මෙතන ප්‍රයිසස් ගොඩක් අඩු නිසාම අපි කෑම ජාති ගොඩක් ඕඩර් කරා. අපි මෙතනින් තන්දූරි chicken roti, beef burger, barbecue chicken submarine, කොච්චි chicken පණිනි. තව අපි මෙතනින් chicken nuggets, blueberry mojito, chocolate shake, milk coffee, dessert එකට කැරමල් පුඩින් එකයි චොකෝ පුඩින් එකයි ඕඩර් කරා. මෙතන බර්ගර් සබ්මැරීන් රුපියල් 380 ඉඳන් තියෙනවා. ඒ වගේම ඔයාලා මොහිතෝ එකක් ගත්තොත් වෙන්නේ රුපියල් 290යි. ඔයාලා මිල්ක් කොෆි එකක් ගත්තොත් වෙන්නේ රුපියල් 100යි. මේ 96 ෆුඩ් කෝට් එක තියෙන්නේ හරියටම මහරගම පැත්තේ ඉඳන් කොට්ටාව පැත්තට එනකොට ලාව් ෂෙඩ් එක පහු කරගෙන පොඩි දුරක් එනකොට දකුණු අත පැත්තේ. බජට් එකට ඔයාලගේ යාළුවොත් එක්ක කන්න යන්න ප්ලේස් එකක් හොයනවා නම් මේ ප්ලේස් එකටත් ගිහිල්ලා බලන්න. මේ වගේ වීඩියෝස් බලා ගන්න එලිගන්ට් අයිරිස් ෆලෝ කරලා තියාගන්න.